Hi guys, ඔයාලා මේක තුනනේ Zone.lk YouTube channel එකත් එක්ක. ඉතින් යාළුවනේ මම අද ගෙනාවේ අලුත්ම Android app එකක් සහ iOS app එකක් ගැන. මේක iOS Android දෙකටම අදාළ වෙන app එකක්. මේකෙන් කරන්න පුළුවන් හොඳම දේ තමයි මේක හරහා ගණන් එකතු කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය සමීකරණ ගණන් step by step මේක කියා දෙනවා. ඒ කියන්නේ මේක හරියටම උත්තරේ බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඉගෙන ගන්න ළමයිටත් ඒ කියන්නේ ටීචර් කෙනෙක්ටත් අවශ්‍ය කරන ඉතාමත් වැදගත් වෙන app එකක් මේ කාලේ හැටියට. ඉතින් ඔයාලා ගණන් හදලා ඒක හරිද කියලා මේකෙන් හරහා බලන්න පුළුවන්. ඔයාලට අධ්‍යාපනික මට්ටමේ ඉතාමත් ඉහළින් තියෙන app එකක් තමයි මේක. සුපිරියටම වැඩ කරන app එකක්. ඒ වගේම මේකේ හොඳම දේ තමයි මේකට මුදල් ගන්න අවශ්‍යතාවයක් නැහැ. මේකට මුදල් නොගෙවා ෆ්‍රී මේ app එක ඩවුන්ලෝඩ් කරගෙන මේකේ තියෙන දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා මගේ YouTube channel අලුත් කෙනෙක් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන subscribe button එක subscribe කරන්න. ඊට හැබැයි තියෙන bell icon click කරන්න. එතකොට තමයි මම දාන අලුත්ම වීඩියෝ notification එක මාරින් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අද කියලා දෙන්නම් කොහොමද මේක install කරන්නේ, මේක ඊට පස්සේ ගණන් හදන්නේ කොහොමද, මේ ගණන් account එක හදාගන්නේ කොහොමද, මේ සියලු දේවල් ඔයාලට කියලා දෙන්න. ඉතින් යාළුවනේ මගේ YouTube channel එකේ යාළුවනේ තාත් වැඩි කතාවක් නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා Play Store එකට ගිහලා මෙන්න මේ විදිහට එක්ක Apple Store එකට ගිහලා මේ විදිහට Photomath කියලා search කරන්න. මම මේ විදිහට මේක අනිවාර්යෙන් පල්ලෙහා description එකේ දාලා තියෙනවා. පළවෙනි comment එකෙත් මේකේ link එක දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක search කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ result එක එනවා. මේ මෙතනින් තියෙනවා ඔයාලට පේනවා ඇති මෙන්න මේ app එක. ඔයාලා install කරගන්න. මම දැනටමත් මේක install කරන් තියෙන්නේ. මේක ගැන කියනවා නම් මේක මිලියන බෙහෙකටත් වඩා reviews තියෙන app එකක්. මේ 4.6ක ඒ කියන්නේ ඉතාමත් හොඳ app එකක්. මෙන්න මේ විදිහට ඔයාලා download කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඒක open කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලා open කරගද්දී ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මේකේ මෙන්න මේ විදිහට ඔයාලට guideline එකක් දීලා තියෙනවා ඔයාලට. ඔයාලට පුළුවන් මේක හරහා බලන්න. මුලින්ම මේකේ ඔයාලට වයස දාන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේක ස්ටුඩන්ට් කෙනෙක්ද එහෙම නැත්නම් ටීචර් කෙනෙක්ද නැත්නම් වෙන මොන හරි කියලාද මේක දාන්න තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේකෙන් පැත්තට මෙන්න මේ විදිහට අරන් යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක පුංචි ගයිඩ්ලයින් එකක් ඔයාලට පෙන්නනවා. මේක ගයිඩ් එකක්. ඒක හරහා ඔයාලට කොහොමද මේ ගණන් හදන්නේ මේක ස්ටෙප් බයි ස්ටෙප් ඔයාලට පෙන්නන විදිය. ඊට පස්සේ ඔයාලට මේක ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඩන් කියලා බටන් එක ඔබන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක හරහා ඔයාලට ෆොටෝ එකක් ඇඩ් කරන්න. එහෙම නැත්නම් ඔයාලගේ ගානක් ස්කෑන් කරලා ඔයාලට ඒක උත්තරේ ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ උඩින්ම තියෙන බටන් එක ලොව් කරනවා app එකට. මෙන්න මේ විදිහට ඔයාලා මෙන්න මේ විදිහට මේ ආවටස් මම ගණන් වගේක් තියෙනවා. ඒක මෙන්න මේ විදිහට මේකට ඇඩ් කරලා පෙන්නන. ඔයාලට පේන ඇති මෙතන ප්ලස් ලයින් ලකුණක් තියෙනවා. ඒ ප්ලස් ලකුණෙන් ඔයාලට පුළුවන් මැද ටච් කරගෙන මෙහෙම පැත්තට අදිනකොට උඩට උස්සනකොට මේ මෙන්න මේ කොටුව වගේ එක ලොකු පොඩි වෙනවා. ඔයාලට ඕන විදිහට ගාන හැටියට මේක මෙන්න මේ විදිහට ලොකු පොඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේක මේ ගාන මෙන්න මේ කොටු දෙක ඇතුළේ තියලා මෙන්න මේ විදිහට ෆොටෝ එකක් ඇඩ් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ෆොටෝ එකක් ඇඩ් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ ගාන ඉතාමත් සුළු වෙලාවකින් හැදිලා ඉවරලා ඔයාලට උත්තරේ ස්ටෙප් බයි ස්ටෙප් වෙනවා. මෙන්න පල්ලෙහා තියෙනවා ස්ටෙප් කියලා පල්ලෙහාට මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඒකේ ස්ටෙප් බයි ස්ටෙප් තියෙනවා. ඔයාලට පුළුවන් ඒකේ කොහොමද ඒ උත්තරේ එන්නේ ස්ටෙප් බයි ස්ටෙප් බලාගෙන යන්න. මෙන්න මේ ඊතලෙ තිබුවට පස්සේ ඔයාලට පේනවා පළවෙනි ක්‍රමය, ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එක, තුන්වෙනි ස්ටෙප් එක. මෙන්න මේ විදිහට ඔයාලට උත්තරයට වෙනකන් යන්න පුළුවන්. ඉතින් තව අපි ඒ වගේ ගානක් බලමු. මෙන්න විදිහට arrow එක ඔබලා අපි ආයෙ back වෙනවා මෙන්න මෙතනින්. right. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි තව ගානක් මෙන්න මේ විදිහට ඇඩ් කරමු. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයාලා පේනවා ඇති ගාන ඇඩ් වුණා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් පල්ලෙහාට ගිහලා show me how කියන මෙන්න මේ විදිහට පල්ලෙහාට යන්න. ඊට පස්සේ එතනින් පල්ලෙහා මෙතනින් තියෙනවා. ඒක පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලා පේනවා ඇති step by step ඒකෙත් බලන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න මේ විදිහට ගාන හැදිච්ච විදිය step by ඒකෙත් බලන්න පුළුවන්. step by step බලන්න පුළුවන්. ඉතින් next step එක ඔයාලට ඉතාමත් පහසුයි මේකෙන් ඔයාගේ දේවල් ඉගෙන ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ ගණන් ගන්න තියෙන්නේ. ඊට අමතරව ඔයාලට පුළුවන් ඔයාලට ෆොටෝ එකක් ගන්න බැරි අවස්ථාවක් නම් ඔයාලා ගානක් මොකක් හරි අරගෙන මෙතන කැල් කියන එක උඩට ගිහිල්ලා ඔයාලට මේ අවශ්‍ය කරන ගාන මෙන්න මේ විදිහට
අවශ්‍ය කරන ගාන ඔයාලට දීලා ඒක මෙන්න මේ විදිහට ගාන දීලා වෙලා ඔයාලට ඒක ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට ගාන ස්ටෙප් හදාගන්න. ඒ කියන්නේ ටයිප් කරලා. ඉතින් ඔයාලා ටයිප් කරලා පුළුවන් මේක හරහා ඒ විදිහට ස්ටෙප් බයි ස්ටෙප් ගාන අරගන්න. ඉතින් ඔයාලට ඊට අමතරව තව ඔප්ෂන් එකක් දීලා තිනවා. ඔයාගේ කොහෙද හරි යාට ගාන හදාගන්න බැරි. ඔයාට තියෙන ඉක්මනට ෆොටෝ එකක් ගහගන්න. මෙතන ෆොටෝස් කියන තැනට ගිහලා පුළුවන් ඔයාලා ගහගත්ත ෆොටෝ එකක් අරන් මෙන්න මේ විදිහට මේකේ ඇඩ්ජස්ට්මන්ට් එක කරලා ඊට පස්සේ ඔයාලට ඒක මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඒ ගානේ සමීකරණය විශ්ල ගන්න. ඉතින් ඔයාලා ඉතාමත් හොඳ ඇප් එකක් මේක සම්බන්ධ. ඉතින් මීට වඩා දන්න අය ඇති මේ ඇප් එක සම්බන්ධ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇඩ් කරලා ඊපස්සේ ඒකෙත් මෙන්න මේ විදිහට ගණන් ටික ඔක්කොම එකතු වෙනවා. ඔයාලා ගාන ෆොටෝ එකක් ඇඩ් කරලා උනත් මේකේ ගාන හදා ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ මේ වීඩියෝ එක ඔයාලට තේරෙනවා ඇති කොහොමද මම මේ ඇප් එක සම්බන්ධව කරපු වීඩියෝ කියලා. ඉතාමත් හොඳ ඇප් එකක්. දැන්ටමත් ලෝකේ ගොඩක් දෙනෙක් භාවිතා කරන ඇප් එකක්. ඉතින් යාළුවෝ මේ තාක්ෂණික ලෝකේ මේ වගේ ඇප් එකක් නිර්මාණය වෙන එක ගැන අහන්න දෙයක් නෙමෙයි. ඉතින් යාළුවෝ මගේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලා දන්න දේවල් නොදන්න කෙනෙක්ට දැනගන්න අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මේකේ තියෙන මගේ වැරදි අඩුපාඩු තියෙනවා ඒකත් කමෙන්ට් කරන්න. ඉතින් අනිවාර්යෙන් මේක තව ළමයෙකුට බලන්න, තව කෙනෙකුට බලන්න, තව ටීචර් කෙනෙකුට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඒ වගේම මගේ YouTube channel එකට අලුත් කෙනෙක් මතක ඇතු පල්ලෙහා තියෙන කළු පාට subscribe button එක ඔබලා subscribe කරන්න මතක ඇතු. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඒකේ all කියලා දාගෙන තියාගන්න. එතකොට තමයි මම දාන අලුත්ම වීඩියෝ එක notification එක මාර්ගෙන් ගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බැලුවාට බොහොම ස්තුතියි. ගිහින් එන්න ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.